Hello, welcome back to my channel Travel with Sel. ඉතින් guys අද අලුත් දවසක් අලුත් vlog එකක් මම ඔයාලට අද දෙන්නේ ඉන්නේ වෙනස්ම type එකේ vlog එකක්. ඔව් අපි මහමුහුදේ මාස 4 5 6 සමහරු 9 ඉන්න අවස්ථා තියෙනවා. එහෙම contract එකක් තියෙද්දි අපේ මේ කොණ්ඩේ කොහොමද අපි කපා ගන්න? අපි කොහොමද රැවුල කපා ගන්න? ඉතින් අපි ඕවා මේවා මගෙන් අහනවා කට්ටිය මල්ලිලා අයියේ අපිත් එක්ක පොඩ්ඩක් share කරගන්න. ඉතින් මම අද පොඩි vlog එකක් වෙනස්ම type එකේ vlog එකක් ඔයාලත් එක්ක share කරන්න හිතුණා. පොඩි චේන්ජ් එකකටත් එක්ක. ඉතින් අපේ කට්ටිය ඉන්නවා පල්ලෙහා. අපි යමු පල්ලෙහාට. මේක වෙන්නේ ජිම් එකේ. ජිම් එකේ තමයි ප්ලේස් එක අපි arrange කරලා තියෙන්නේ. වැඩි කතා නැතුව යමු. මාව subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. So guys stay tuned. මේ travel with Sel. මේ ඉන්නේ නැවේ බාබර්. මොකද කියන්නේ නේද කොණ්ඩේ ගැන සුන්දරයි කොණ්ඩේ හරි අහිංසකයි හරි අහිංසකයි අපි දැක්කොත් හරි අහිංසකයි next line එකේ ඉන්නේ next train එක වැද්දා පොඩි කුංචි කොණ්ඩ නම් වෙන්න අපනවා මේ අපේ second engineer අපනවා නම් ඕ third officer මේ ඔයස් වල්ලි මේ අපේ චීෆ් කුක් ජිම්කාන් අද කරි නියමයි මොකද කරේ අද මේ පොයනේ මල්ලියා එතකොට මේ ගොස්සෙක් කොහෙද කරේ මේ කොණ්ඩේ කපන ගොස්සෙක් සැලොන් ලියෝ එකේ ඔය සැලොන් ලියෝ එකේ කවුද අනුෂ්කාද කරේ ඔව් දරුස්කේත් ඔව් මේ කට් එකට කීයද එතකොට මේ කට් එකට $40 සිල්ලක් නැහැ නේ ලියෝ එක හොඳයි ඔව් ලියෝ එක හොඳයි ස්ටෑන්ඩඩ් එක තියාගන්න පැගොයි අම්මට සී ඒ ඔක්කොම ධනුෂ්කාගෙන් ඉගෙන ගත්තා. ඒකනි කියන්නේ මේ නෑබිලි කට් එක නේ. TikTok වල ඉන්න හිරපු කොල්ලෙක් අම්මා කැමැත්තට සීමන් කෙනෙක් වෙනවා. ඊවන් කෙනෙක් කියලා දැන් YouTube එකේ. YouTube වල. මල්ලි වාර මේ ඉතාලියෙත් කැපුවානේ. ඉතාලිය කැපුවා, ජර්මන් කැපුවා. අන්තරම කැපුවා. ඒක කපලා දීන්නේ. බොස් මේ මොකද්ද මේ ඔය මේ උපන්නත තින්ත ගන්නවද එකක් කියපන් කොණ්ඩේ කපනවා නෑ මම මල්ටි ටැලන්ට් ලිස්ට් එකේ ඊළඟ කැම්පීම ගැන නෑ ඔව් වෙලාවක මේක පණ එකක් ගන්න කාලු වල ගෙන් තියෙනවා ෆෝන් එක කතේ දැන් ඉන්නේ සෙල්ලන්නේ නෑ මේ බිස්නස් කාර්යයක් වගේ මේ ඉන්නේ අපේ අහිංසක සිරිමත් ඈ ලේබල් එක මාරු කරලා ඒ එකක් ගැට ගහගෙන ඉන්නේ. වෙන මොකක් හරි තියෙන්නේ නේ ඒක ගැට ගහගෙන ඉන්න තියෙන්නේ කොල්ල රවට්ටන්න. යෙලෝ එකක් තියෙන්නේ ඔය ටැග් එකම ගැට ගහපුවා. ටැග් එක මේ print එක. මල්ලි ලස්සන එන්නද ඈ ටැග් එකේ එනවා බෑග් එක. ලස්සන එන්නද ඔයම දාන්න එපා. අනිවාර්යෙන් FB එකේ දාන්න වයිරල් වෙලා යන්න ඈ? යකෝ 11 මාරක. ආයෙ කරා චීෆ් කුක්ගෙන් ගන්න ඕන පර්මිෂන් ගැලියට යන්න චීෆ් කුක් කියලා නේද
රයින් මල්ලි ජීවිතය ගැන මොකද හිතෙන්නේ? ස්කන්ධයේ දිනයි ආතල් ඉතුරුයි. සිරාවට? මොකද හිතන්නේ? ස්කන්ධය දිරලා ආතල් ඉතුරු වෙනවද? මටත් ඒකම තමයි කියන්නේ. කෙෆ්කු ජීවිතය ගැන මොකද හිතෙන්නේ? ස්කන්ධය දිරලා ආතල් ඉතුරු වෙනවද? අනිවාර්යයෙන්. ඒක මොල්ලියක් වගේ දින මොකක්ද කරන්නේ? මොල්ලියක් වගේ දින මොකක්ද? මේ මිටින් මොකක්ද කියන්නේ? ඒක තවලුත් අඩු වෙන්න ඕන. ඒකේ බෝසල් නාම එක දහක් තියෙන්නේ. අනක් වගේ. ඉරද්ද? අනක් වගේ. දැන් නම් නියමයි. ආනේ අවුලන්නේ. දැන් මරු කැට් එක රැම්බෝ කට් එක ගහලා තියෙනවා. මසාජුත් කරනවද මේ සැලුන් එක? හැපි එන්ඩ් කියලා. හැපි එන්ඩ්. හරිද? ඒක උඹේ මේව කරලා මුරවල බලන්න. කොහොමද ඊළඟ? උගිලේ ගන්නවා. ඉතින් මුරවල බලන්න. ඔයාස් කොහොමද? එමග ගවලා බලන්න. ඒක සාමාන්‍ය විදිහට කපුව මෙතන දෙකට නුනට දුක. දෙපැත්ත සුදු කළාද ගන්නේ? තව සුදු කරනවද? ඔව්. මුගාන්න. ඔව්. යාර සැලුන් එකේ වගේ සින්දුවක් නැද්ද අර ෂා FM? මේව පොස්ට් මේව පොස්ට්. මේවා වේ පොස්ට්. ඒසි. විසි. ඒකේ $40ක් ගන්න. ඔය 40. මුගි නැචීට් එක යකෝ සැලුන් එකේ 10 දිනක් කපලා මෙච්චර තරගන. කොච්චර? මගේ මැෂින් එක තමයි වෙන්නේ. ඔරිජිනල් ෂින් එක ඔරිජිනල්. ඔරිජිනල් මේකින් චයිනා. ඔගේ මේ අරගෙන හැරෙලා මල්ලුවක් කපලානේ. අද මුළු මේ නැවටම මේ වෙසක් එකට කපනවා. දන්සලක් දෙන්න. ඔව් බාබර් සාප්පුවේ දන්සලා. ඔව් දන්සල් මේ දන්සල්ට කපන්නේ. අද කොණ්ඩේ දාන්න. කොණ්ඩ දන්සල්. ගෝරිල්ලෙක් වගේ. පොඩි ගෝල්ඩ් එකක් ගන්න තමයි. එහෙම අවුලක් නැහැ. ගයිස් මේ අයියා තමයි ඔයාලට නැව් හොයලා දුන්නොත් හොයලා දෙන්නේ. මේ අයියා තමයි මේ ඔක්කොටම නැව් හොයලා දුන්නේ. ඔව් WhatsApp නම්බරේ දෙන්න අපේ මේ විකේෂි පේනද? හරි බිසි අයියා කෙනෙක්. සුගන්ධ පුසුමක ඔළුව ගන්න හදනවද නැත්තම්? හායි. රවි උඹේ එදා බලද්දි බර කීයද බං? මේකේ බර පොඩ උඩට බලපන්කෝ. ඒ මිනිස්සයාට ඒක කපන්න දෙන්නෙම නෑ නේ. දැන් මෙතන මොනවා? ගියක් ගහන්නේ. මෙතන බලපන් පොඩට. මෙතන මේක බලමු. එතන බලන්න. ආයෙ අරුල් නෑ. අරුල් බලමු කිය වැරදි. නිෂාන්. ආ. නිෂාන් නේ පිටියල්ලම් බලන්නේ. මිලිපිටියම් මොකක්ද නාම බෝසන් සැලුන්. ඔය ඇත්තටම මම මොකක්ද දාන්නේ සැලුන් එකේ නම? සැලුන් එකේ නම මොකක්ද? AB සැලුන්. සෙවනගල. මූ සෙවනගල මූ මිලිපිටියම් සෙවනගල. සෙවනගල සැලුන්. සෙවනගල බෝසන් සැලුන්. සෙවනගල බෝසන් සැලුන්. එහෙම බෝසන් ස්ටෝර්. ජිම්කානා සැලුන් ජිම්කානා. යා. ගයිස් මේ අපේ මේ ජිම්කානා. මල්ලිගේ තියෙනවා සෙට් එකක් දාලා. නෑනේ ජිම්කානා. හරි? අල්ලන සැලුන් එක උඩ ජිම් එලා. අන්න ඒක මාරු. මාරු අයිඩියා එක. කොණ්ඩේ කපලා කියලා කපලා දානවා. ජිම් එකේ ඉන්න කොල්ලොට 50% off. කොණ්ඩේ ගන්න සෙට් එක ඔක්කොම ඊට පස්සේ ජිම් එකට. ජිම් එකටනේ. පල්ලියේ ඉන්නවා මාදාගත්තේ මේ ඉන්න සප්ලිමන්ට් දෙනවා අර වා අර ඩුබායි සප්ලිමන්ට් දෙන්නද? අරගෙන ජම්බෝ එක දෙන්න ජම්බෝ එක. යම්බෝ එක. ජම්බෝ එක දෙන්නේ රාත්‍රි
නම් විදිහට ලස්සන. ඒක ගාවල. ලයිට් එකෙන් ගහගෙන තියෙන්නේ නේද? ඔව් ආයි ඒක. ඒ කපන්න දැන්නේ? උඩරවලට කපන්න එපා උඩරවල අපි කියන්නේ බා. මා ගහය පිට උඩරවල වань. උඩරවල තියෙනවා. මැෂින් එක විතරක් තියෙනවා. ඔව්. ඔව්. අලුත් සනේ රාමතුමඩි යටින් තරහයි ගෝ. ඔය පිසක් ගා. හදන්න රෙවුල. එපේ පොපේ පා. දෙපැත්තෙන්ම. බලපංගු ඉතින් කරන වැඩනේ. අපේ අතෝ. වෙන්නේ ඕකේ. ඒක ලෝකේ කපද්දි රිදෙනවා බං තේරෙනවා මේ ඇඟිල්ල වෙනවා බං. මුවාර නිකන් අල්ලගෙන බලෙන් කපනවා වගේ සීන් එකක් පේන්නේ. ඒ ටික පොඩ්ඩක් දෙන්න. මතකද අර පෙරදිනේ වල්ලත් එක අපර. ආ. ඒ වගේ සීන් නැත්තම්. මුන්ගේ අයියා කෙනෙක්ද කොහෙද උනේ? ඔව් ඥාති. Print mistake. Chief cook. කොහෙද ගියේ මිස්ටර් බාබර්? ඔයා නැති වෙලා මේ කපලා මේ. මේ කැපුවා බෝසත් කැපුවේ. පීතර් මල්ලි මෙයා ගැන අපි මේ වෙනම වීඩියෝ එකක් කරනවා. වෙනම vlog එකක්ම කරන්න ඕනේ එක්කෙනෙක් මේ. එන කතාව. එන්ජින් රූම් එක. මෙයා තමයි ඇවිල්ලා මොකද්ද ස්පින් රයිඩර්ස් නේ? ස්පින් රයිඩර්ස් එකේ ඇඩ්මින් කෙනෙක්. තව කීදෙනෙක් ඉන්නවද ලිස්ට් එකේ? තමයි හදෙන්නෙක් ත්‍රි. අද එන්නේ. ගයිස් නවකදී බර අඩු වැඩි වීමේ ප්‍රධානම සාධකය මෙයා ග්‍රීන් චීෆ් කුක්. හතරක් කෙඩිලා හතරක් මාසෙකට. මෙයා තමයි කල්පිට්. හොඳ ප්‍රවණතාව. හොඳ ප්‍රවණතාවය. සඩියක දැම්මහම අරක යන්නේ එර අල්ලි දැන් කාගේද බෙල්ල කපන්නේ? අපේ සෙකන්ඩ් ඉන්ජිනියර් කපන්න හැදුවා. ආමුකෝ මේ කොණ්ඩෙන් කොණ්ඩේට දුම් මාරු කරන්නේ? අරක මේ දැන් කොණ්ඩෙන් කොණ්ඩේට එහෙමයි කියන්නේ දැන්. ධනුෂ්කයි ඔයාට එහෙමද කියලා තියෙන්නේ? ඇනෙනවනේ ඉතින්. ආ. කොණ්ඩ ගාස්. ඒ කියන්නේ බාබර් ගැන මොකද්ද කියන්න තියෙන්නේ? මේ අපේ නැවේ මේ සෙකන්ඩ් ඉන්ජිනියර්. බාබා දැනට නම් හොඳයි කොන්ට කපලා ඉවරලා තමයි. අපි ඉවර වෙලා ආයෙ දෙන්නම් අප්ඩේට් එක. බාබර් යාළුවෝ සෙට් එක තමයි මරු. නැත්නම් දියුනේ නිකන්. කාටි විදියට. මුතු එකක් තමයි ගන්න. ඔව්. ආවා කියන්නේ මෙහෙම ඇවිල්ලා මේක නැත්තම් එහෙම ලස්සනට දියනවා. මට ඊට පස්සේ කොණ්ඩේ ස්පයිස් කරනවා ලස්සන. මේ සෙකන්ඩ් ඉන්ජිනියර් ඊළඟ සතියේ සයින් ඔෆ් වෙන්න ඉන්නේ. මේ හොඳ ගෙයා කට් එකක් ගහගෙන යන තමයි සැලූන් එකට ඇවිල්ලා තියෙන්නේ. සුරතලා වගේ. ඒක හොඳට අවුරුදු 10ක් විතර බාල වෙලා වගේ නේ. කියුට්. ආයිත් අඳුර ගන්නත් බැරි දන්නේ නැහැ සෙක. ask you how you are, you just have to say that you're fine when you're not really fine, but you just can't get into it because they මසාජ් බබුලා නේ කොණ්ඩේ හදන්න. මසාජ් එක ෆ්‍රීද? අසත්ති. දැන් බලන්න ඔන්ලයින් සයිස් එක. වාව්. දැන්
ini mana Raul apa? Nenek langsung aja siapa? Mana pun Raul apa? Raul, ini mana sih Raul apa? Nih, tidak apa? Oh, Deepa ini dan iwara කරන්නේ කවුද? ඒ ඉවර කරන් දීපන්කෝ. Mana Raul apa lagi langsung? ඉතින් කවුරුත් නැහැ. ඉදිල නෑ මේක. ඩයි කරලා. ඒ ඩයි කරලා සුදු පාටින් ඩයි කරලා තියෙන්නේ. ඩයි කරලා ඉන්නේ. එක ඩයිස්. Cut dice. කොපිරයිට් අදින් දැල්ලා එක එක නම් කියනවා එහෙමද? මගේ ලෝකෙ ගහන්න නේද? ඔව් ලෝගෝ එක මෙතන ගහන් පිටේ. නෑ ඇයි බෙම කපන්නේ? ඇස් දාගන්න කියලා. සම්දේන ඇස් වාගන්න කියලා ආවා. ඇයි බෙම කපලා. හරිද? අනිත් දවසේ ආයේ එන්ජින් රූම් එකට යනකොට මේ වගේ කොණ්ඩේ හදලා මේව දෙපැත්තට ඇදලා යන්න ඕන සවුත් කොරියාවෙන් යනවා මගේ නම කන්න. අර එන්ජින් රූම් එකේ කියලා කෙල්ලෝ ටික පිස්සු වට්ටන්න. ඔව් අනිවාර්යයෙන්. So guys මමත් දැන් සැලුන් එකෙන් එයා කට් එක ගන්න යන්නේ අපි බලමු කොහොමද ෆයිනල් අවුට්පුට් එක කියලා. Stay tuned. පොඩ්ඩයි කපන්න ඕන. එසේ ගියා ගන්න කපලා තියෙනවා. වටේ දුට්ටක් කරමුද? උඩින් පොඩ්ඩක් කරමුද? අර මෙහෙම එන්න නික ගන්නට. සිනිමල් වගේ. ඔව් එහෙම පීරනවා නිකන් අර මේ පන්සල් උපාසකයව. උඩ පොත්තමත් ඒ අර සෙට් දැම්මද? ඒක නෑ. ඒක නියමම ප්ලේස් එක නේ බා කොණ්ඩේ කපන්න. මෙතන ඔක්කොම හදලා තියෙනවා මේ මිරර් එකයි. Guys, කොණ්ඩේ කෑවා. ඒව කිව්වට සුපිරියර හදලා දින්නේ. සැලුන් ලියු 2. මල්ලි එදා කිව්වා නේද මේ සෝරි එදා මේ වෙලයි කිව්වා නේද මේ ධනුෂ්කයා ඉගෙන ගත්ත කියලා. So guys මම මේ vlog එක මෙතනින් ඉවර කරනවා. ඔයාලට පෙන්වන්න ඕනේ කොහොමද නැවේ කොණ්ඩේ කපන්නේ කියලා. පොඩිම පොඩි vlog එකක්. කට්ටිය ලයින් එකේ තව ඉන්නවා. තඩියක් ඉන්නවා. තඩියා say hi. So guys stay tuned. මාව subscribe කරන්න. subscribe කරමු නැති කට්ටිය මේ travel with Zela.